Gairanga is perfect. From having the serene waters to the most unbelievable landscapes. Gairanga is a real-life fairy tale. From having majestic waterfalls like the Seven Sisters to the stunning fjord that defines this magical destination. On top of that, Gairanga is a heaven for adventures and nature lovers. Whether you're hiking, cruising through the fjord, or simply soaking in the panoramic waves, every moment in Gairanga is magical. Welcome to Gairanga. Hello. අපි දැන් ගයිරංග ඉන්නේ. අපි නැවතිලා හිටපු කැබින් එකෙන් උදේම පිටත් වුණා ගයිරංග එක්ස්ප්ලෝර් කරන්න. ගයිරංග කියන්නේ වෙස්ටර්න් නෝර්වේ වල තියෙන විලේජ් එකක්. මේ විලේජ් එක ගොඩක්ම ෆේමස් වෙලා තියෙන්නේ ගයිරංග ෆියෝඩ් එක නිසා. ගයිරංග ෆියෝඩ් එක UNESCO World Heritage Site එකක් විදිහට listed වෙලා තියෙන ෆියෝඩ් එකක්. ගයිරංග වල එක්ස්ප්ලෝර් කරන්න ගොඩක් දේවල් තියෙනවා වගේම එක්ස්ප්ලෝර් කරන මෝඩ්ස් නුත් ගොඩක් තියෙනවා. ගයිරංග ෆියෝඩ් එක එක්ස්ප්ලෝර් කරනවා නම් රිබ්බෝට් සෆාරි එකක් යන්න පුළුවන්. රිලැක්ස් එකේ ගයිරංග ෆියෝඩ් එක එක්ස්ප්ලෝර් කරන්න කැමති නම් කයාකින් කියන්නේ එකට හොඳ ඔප්ෂන් එකක්. තවත් ෆේමස් මෝඩ් එකක් තමයි ක්‍රූස් ෂිප් එකක යන එක. අපි ගයිරංග ෆියෝඩ් එක එක්ස්ප්ලෝර් කරන්න සිලෙක්ට් කරේ සයිට් සීයිං බෝට් එකක යන එක. අපි උදේම ආවේ මේ සයිට් සීයිං බෝට් එකට යන්න ඒක නවත්තලා තියෙන පිය එක ළඟට. අපි දැන් මේ යන සයිට් සීයිං බෝට් විසිට් එක වගේ මීට කලින් මම මෙන්ෂන් කරපු රිබ් බෝඩ්ස්, කයාකින් කියන ඔප්ෂන්ස් නොත් ඊට අමතරව ගයිරංග ඇතුළ වීව් පොයින්ට්ස් වගේ බලන්න තියෙන ඔප්ෂන්ස් උත් ඔක්කොම ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා එක වෙබ්සයිට් එකක. ඒක අපි ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ මෙන්ෂන් කරලා තියෙනවා. ඒක through ඔයාලට මේ ඕනම විසිට් එකක් බුක් කරන්න පුළුවන්. අපිට මේ බෝඩ් එක ඇතුළේදී ඔඩියෝ ගයිඩන්ස් එකකුත් ලැබෙනවා. ඉතින් අපි යන අතර මගදී අපිට දැක ගන්න ලැබුණු වෝටර්ෆෝල්ස්, ෆාර්ම්ස් සහ ස්පෙෂල් ලෑන්ඩ්ස්කේප්ස් වල වැදගත්කමත් අපිට යන ගමන්ම දැනගන්න පුළුවන්කම ලැබුණා. අපි දැන් මේ පහු කරන්නේ යඩ්ෆෝසන් වෝටර්ෆෝල් එක. මේ වෝටර්ෆෝල් එක මීටර් 400ක් වගේ උසකින් යුක්ත වෝටර්ෆෝල් එකක්. දැන් අපිට මේ පේන්න තියෙන්නේ බ්‍රින්ජ්ෆෝසන් වෝටර්ෆෝල් එක. මේක තමයි අපි මේ ෆියෝඩ් විසිට් එකේ බලාගෙනම හිටපු වීව් එක. The Seven Sisters Waterfall. මේක ඇත්තටම වචන වලින් එක්ස්ප්ලেইন කරන්න බෑ. මාරම ලස්සන වීව් එකක්. මම හිතන්නේ අපිට මේ වීඩියෝ කැප්චර් එකකිනුත් ජස්ටිෆයි කරන්න අමාරුයි අපි ඒ ඇත්තටම දැකපු වීව් එක. Seven Sisters කියන්නේ මීටර් 410ක් උසින් කඩා හැලෙන ස්ට්‍රීම්ස් 7කින් සමන්විත වෙලා තියෙන වෝටර්ෆෝල් එකක්. Seven Sisters waterfall එකට opposite side එකෙන් තියෙන්නේ Suter waterfall එක. Norwegian වලින් Friaren කියලාත් මේ waterfall එක හඳුන්වනවා.
මේ වෝටර්ෆෝල්ස් දෙකට ලෙජන්ඩ් එකක් තියෙනවා. ඒ ලෙජන්ඩ් එකට අනුව එක සයිඩ් එකක ඉඳන් සෙවන් සිස්ටර්ස්ලා ප්ලේෆුලි ඩාන්ස් කරනවා. අනිත් සයිඩ් එකේ ඉන්න සූටර් වෝටර්ෆෝල් එක එයාලත් එක්ක ෆ්ලර්ට් කරනවා. අපි දැන් අපේ ෆියෝඩ් රවුන්ඩ් ට්‍රිප් එකේ ආයිත් එන ගමන් ඉන්නේ. රිටර්න් ට්‍රිප් එකේදී ස්කගෙෆ්ලා වලින් බෝට් එක නවත්තනවා. ස්කගෙෆ්ලා කියන්නේ ඕල්ඩ් ෆාම් සයිට් එකක්. මෙතනින් ගොඩක් හයිකින් ට්‍රේල්ස් පටන් ගන්නවා. ඒ හයිකින් වලට යන හයිකර්ස්ලා මෙතනින් බෝට් එකකින් බැහැලා තමයි යාළුගේ හයික්ස් ස්ටාර්ට් කරන්නේ. අපි ආයෙත් ගයිරංග වලට එනකොට මේ ක්‍රූස් ෂිප් එකත් ගයිරංග පිය එකට ඇවිත් තිබුණා. මේ අයිඩා පර්ලා කියන ක්‍රූස් ෂිප් එක නෝර්වේජියන් ෆියෝඩ්ස් ගොඩක් කවර් කරන ගමන් දවස් 10ක් පුරා ට්‍රැවල් කරන ක්‍රූස් ෂිප් එකක්. ෆියෝඩ් ජර්නි එක ඉවර කරලා අපි ගයිරංග විලේජ් එකේම තියෙන ලස්සන වෝටර්ෆෝල් එකක් බලන්න ගියා. මේ වෝටර්ෆෝල් එකට යන්න තියෙන ස්ටෙප්ස් තියෙන පාත් එකක. ඒක ලේසියෙන් ඇක්සස් කරන්න පුළුවන් ගයිරංග මියුසියම් එක ළඟින්. ඊළඟට අපි පිටාතුනේ ගයිරංගවල තියෙන හයස්ට්ම view point එක බලන්න යන්න. ඒ තමයි ඩල්ස් නිබ්බා view point එක. මේ ඩල්ස් නිබ්බා view point එකට යන අතරමඟදී අපිට එකපාරටම සරවුන්ඩින් එකේ ලොකු චේන්ජ් එකක් බලා ගන්න පුළුවන් වුණා. මේ සමයක වුණත් ගයිරංගවල තියෙන හයස්ම පොයින්ට් එක නිසා අපිට හිම බලා ගන්න පුළුවන්. view point එකට යන අතරමඟ අපිට නැවතිලා බලන්න තරම් ලස්සන ලෑන්ඩ්ස්කේප්ස් දැක ගන්න ලැබුණා. දැන් තමයි අපි ඩල්ස් නිබ පොයින්ට් එකට ඇවිත් ඉන්නේ. මේක ගයිරංග ස්කයි වෝක් කියලාත් හඳුන්වනවා. ඩල්ස් නිබ view point එක තමයි යුරෝප් වල තියෙන highest fjord view point එක.
මේ view point එක sea level එකෙන් මීටර් 1500ක් වගේ උඩින් තමයි පිහිටලා තියෙන්නේ. මේ වෙලාවේ ටෙම්පරේචර් එක සෙල්සියස් 10ක් වගේ තිබුණේ. ඉතින් මෙතෙන්ට එනකොට ජැකට් එකක් ගේන්න අමතක කරන්න එපා. නැත්නම් මාරම සීතලයි. මේ ඩල්ස්නිබ්බා view point එකේ ඉඳන් තියෙන රෝඩ් එක ගොඩක් බෙන්ස් තියෙන රෝඩ් එකක්. අපේ සජෙෂන් එක ඩල්ස්නිබ්බා view point එක පුළුවන් තරම් උදෙන් ක්‍රවුඩ් එක අඩු වෙලාවෙ ඇවිත් බලන්න කියන එක. මොකද තව වෙහිකල්ස් එක්ක මේ රෝඩ් එකේ වෙහිකල් එකක් ඩ්‍රයිව් කරන එක ටිකක් අමාරුයි සහ රිස්කි. මට ඇත්තටම උඩට යනකොට රෙකෝඩ් කරගන්න අමතක වුණා. view point එකට යනකොට ටිකට් එකක් ගන්න තියෙනවා. ඩල්ස්නිබ්බා view point එකට යන පාරේ බෝඩ් එක ගහලා තියෙන තැනදීම ටිකට් ඉෂුව කරන ඔටෝමේටඩ් ටිකට් සෙන්ටර් එකක් තියෙනවා. කා එකක ටිකට් එක යුරෝ 15යි. ඩෙබිට් ක්‍රෙඩිට් කාඩ් යූස් කරලා ටිකට් එක පර්චේස් කරලා ඒන ටිකට් එක එතනින් ස්කෑන් කරාම තමයි ඉන් වෙන්න දෙන්නේ. අපි මීළඟට නැවතුනේ ෆ්ලීඩා ජුවට් view point එක ළඟ. ඒක ඩල්ස්නිබ්බා ඉඳන් ගයිරැංග යන මේන් රෝඩ් එකේම පැත්තකින් තමයි තියෙන්නේ. මේකත් ගොඩක් ෆේමස් ගයිරැංග view point එකක්. මෙතන මේන් view point එකට අමතරව පොඩක් පල්ලෙහාට ගියාම තියෙන washrooms තියෙන තැනින් ඇතුළට ගියාම තව ලස්සන view point එකක් තියෙනවා. එතන පිටිපස්ස පොඩි fence එකක් තියෙනවා. ඒක පැනලා පොඩක් ඇතුළට ඇවිදගෙන ගියාම තමයි මේ view point එක මුණ ගැහෙන්නේ. මෙතනදී ගන්න ෆොටෝ එකක් තියෙනවා ගයිරැංග වලට අයිකොනික්. ගොඩක් අය මෙතෙන්ට ඒ ෆොටෝ එක ගන්නත් එනවා. මම පර්සනලි උසතන් වලට ගොඩක් බය කෙනෙක්. ඒක නිසා මම රිස්ක් එකක් ගත්තේ නෑ. මෙන්න මේ ලස්සන ෆොටෝ එක ගන්න. එතන මෙහා පැත්තේ බෙන්ච් එකක් එක්ක අපිට නිදහසේ view point එක බලන්න පුළුවන් ප්ලේස් එකකුත් තියෙනවා. ඊළඟට අපි පිටත් වුණේ අපේ ෆයිනල් view point එක බලන්න. ඒ තමයි Ornäsvingen view point එක. මේ view point එකට ගයිරැංග ෆියෝඩ් එක, Seven Sisters waterfall එකත් එක්කම පේනවා. Ornäsvingen වලට Eagle Road කියලාත් කියනවා. මෙතනදී අපිට ගයිරැංග ෆියෝඩ් වල panoramic view එකක් බලා ගන්න පුළුවන්. With that, our Geiranger vlog sadly came to an end. But we'll see you again soon in Bergen. Bye bye!